ආයුබෝවන් 안녕하세요 여러분. ඉතින් අද වීඩියෝව පොලිස් නිෂ්කාශන වාර්තාව අයදුම් කරන්න කාර්යාංශය විසින් දීලා තියෙන ලිපිය කොහොමද සම්පූර්ණ කරගන්නේ කියන කාරණාව ගැන කතා කරන එක. ඉතින් මේ වීඩියෝ එකෙන් මම පැහැදිලි කරන්නම් මේ ලිපිය කොහොමද සම්පූර්ණ කරගන්නේ කියලා. මේ වෙද්දි ඔයාලා ළඟ මේ ලිපිය ඇති. මේක ඔයාලා මුලින්ම A4 size එකෙන් print කරගන්න ඕනේ. A4 අනිවාර්යෙන්ම A4 size එකෙන් print එකක් ගන්න. එතකොට එක කොලයක තනි පැත්තක විතරයි මේ කොලය වදින්න ඕනේ. මේ print එක වදින්න ඕනේ වෙන්නේ එක කොලයක එක A4 කොලයක තනි පැත්තක විතරයි. ඉතින් ඔයාලට උදාහරණයක් විදිහට මේකත් එක්කම තව පිටුවක් එවලා ඇති උදාහරණයක් සඳහා පමණි කියලා. ඉතින් ඒක උදාහරණයක් විදිහට අරගෙන ඔයාලා මුලින්ම පුරවන්න ඕනේ එතන දිනය. මගේ අංකය, ඔබේ අංකය ඒව පුරවන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මුලින්ම දිනය පුරවන්න ඔයා පොලිස් වාර්තාව අයදුම් කරන දවස එතනට දාන්න. ඊට පස්සේ තියෙනවා ඔයාගේ නම අනිවාර්යයෙන්ම සිංහල අකුරින් සම්පූර්ණ කරන්න. මොකද ලියුම තියෙන්නේ සිංහලෙන් නිසා සිංහල අකුරින් ඔයාගේ නම සිංහලෙන් සම්පූර්ණ කරන්න. ඊට පස්සේ ජාතික හැඳුනුම්පත් අංකය, ගමන් බලපත්‍ර අංකය, ඒ කියන්නේ ඔයාගේ પાස්පෝර්ට් නම්බර් එක, ඊට පස්සේ නිවැරදිව දැන් ඉන්න ලිපිනය. දැන් පදිංචි වෙලා ඉන්න තැන ලිපිනය එතනට දාන්න සිංහල අකුරින් පැහැදිලිව. ඉතින් ඔය කියන විස්තර ටික තමයි ඔතන සම්පූර්ණ කරන්න තියෙන්නේ. අනිත් කාරණාව තමයි ඔතන මෙයට විශ්වාසී අවසානයේ කලමනාකරු කියලා අත්සනක් දාලා තියෙනවා. ඉතින් සමහර වෙලාවට කෙනාගෙන් කෙනාට ඔතන සයින් එක එහෙම නැත්නම් අත්සන වෙනස් වෙලා තියෙනවා. ඉතින් ඒ හින්දා ඔයා කාගෙන්වත් මේ පොලිස් රිපෝට් එක ඉල්ලගෙන සම්පූර්ණ කරන්න යන්න එපා. ඔයා ගිහිල්ලා SLBFE වෙබ්සයිට් එක හරහා ඔයා මේක ඩවුන්ලෝඩ් කරගන්න. ඔයාට ලැබිලා තියෙන පොලිස් වාර්තාව ලබා ගන්න මේ ලිපිය ඩවුන්ලෝඩ් කරගන්න. ඒක print out එකක් අරගෙන සම්පූර්ණ කරන්න. සම්පූර්ණ කරලා ඉවර වෙලා මොකක්ද ඊළඟට කරන්න ඕනේ? ඔයාට පුළුවන් පැහැදිලිව ඔයාගේ ෆෝන් එකෙන් ෆොටෝ එකක් ගන්න. ඔය ලියුමේ. ඒක අපැහැදිලි නම් අප්ලෝඩ් කරන්න යන්න එපා. ආයේ කමියුනිකේෂන් එකකට ගිහිල්ලා කියන්න මට මේක ස්කෑන් කරලා දෙන්න, මේ ලියුම ස්කෑන් කරලා දෙන්න. කොහොමද එවන්න ඕනේ කියලා අහුවම එයාලට කියන්න මට WhatsApp කරන්න. කරනකොට අනිවාර්යයෙන්ම ෆයිල් ටයිප් එක JPG විය යුතුමයි. මම කලින් පොලිස් වාර්තාවට අයදුම් කරන වීඩියෝ එකේදීත් ඒ ගැන පැහැදිලි කරා. JPG ෆයිල් ටයිප් එකෙන් අනිවාර්යෙන්ම ස්කෑන් කරගන්න අවශ්‍ය වෙනවා. ඊට පස්සේ ෆයිල් සයිස් එක අනිවාර්යෙන් කිලෝබයිට් 250ට වඩා අඩු වෙන්න ඕනේ. ඉතින් මේ කියන කාරණාවලට යටත් වෙන්න ඕනේ. ඔයා මේ ස්කෑන් කරපු කොපි එක, මේ JPG ෆයිල් එක, ඒක තමයි ඔයාලට අප්ලෝඩ් කරන්න පුළුවන් වෙන්නේ. කොතනටද අප්ලෝඩ් කරන්නේ කියන ප්‍රශ්නෙට උත්තරයක් දෙනවා නම් අනිවාර්යෙන් පොලිස් රිපෝට් එක ඇප්ලයි කරන වීඩියෝ එක බලන්න. ඒකෙදි මම පැහැදිලි කරනවා එක තැනක. ඒ කියන්නේ ඔයාගේ ඩොකියුමන්ට්ස් අප්ලෝඩ් කරාට පස්සේ ඔයාගේ ID එක, බර්ත් සර්ටිෆිකේට් එක, પાස්පෝර්ට් එක, ඒ වගේ ස්කෑන් කොපීස් අප්ලෝඩ් කරාට පස්සේ අවසානයේ තියනවා මේ ලියුම අප්ලෝඩ් කරන්න තැනක්. ඉතින් එතන මේ පොලිස් රිපෝට් එක ඉල්ලුම් කරන මේ ලිපිය ඔයා අප්ලෝඩ් කරන්න අවශ්‍ය වෙනවා. ඉතින් අනිත් දේවල් ලෑස්ති කරගන්නවා වගේම මේකත් තමන්ම ඩවුන්ලෝඩ් කරගන්න වෙබ්සයිට් එකෙන් වෙන කාගෙන්වත් ඉල්ලගන්න යන්න එපා. මොකද කෙනාගෙන් කෙනාට බොහෝ විට මේ අත්සන වෙනස් වෙලා තියෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා තමන්ට අදාළ ලැබිලා තියෙන ඒ ලියුම ඩවුන්ලෝඩ් කරගෙන සම්පූර්ණ කරලා ඊට පස්සේ ස්කෑන් කරගන්න. ඊට පස්සේ පොලිස් රිපෝට් එක ඇප්ලයි කරන්න පටන් ගන්න. ඉතින් ওই වැඩ ටික ඔක්කොම ලෑස්ති කරගෙන පොලිස් රිපෝට් එකට ඇප්ලයි කරන්න. ඔයාලට මොනවම හරි මේ සම්බන්ධයෙන් ගැටලුවක් ආවොත් පහලින් වීඩියෝ එකට කමෙන්ට් එකක් දාන්න. ඒකට උත්තරයක් ලබා දෙන්නම්. හොඳයි. එහෙනම් ඊළඟ වීඩියෝ එක ඔයාලට සම්මුඛ පරීක්ෂණයේදී සූදානම් කරගන්න අවශ්‍ය වෙන අයදුම්පත් අංක 1 සහ 2 කොහොමද සම්පූර්ණ කරගන්නේ කියන කාරණාව ගැන. හොඳයි. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේ මොන ගැහෙමු.